සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අදත් ඔයා IT+ YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා වගේම අදත් මම අලුත් වීඩියෝ එපිසෝඩ් එකක් අරගෙන අවිල්ලා තියෙනවා. අපේ Advanced Microsoft Excel tutorial එකේ වීඩියෝ එකක් අද අරගෙන අවිල්ලා තියෙන්නේ. මේකෙදී මම මේ කතා කරන්න යන කොටස ගැන මීට කලිමුත් මම මගේ basic Excel tutorial video set එකේ කරලා තියෙනවා වීඩියෝ එකක්. මම ඒකේ link එකත් පල්ලෙහා දාන්නම්. ඔයා ඒකත් බලන්න. functions කියලා පාඩමක් කරා. ඔයාට මතක ඇති මම basic Excel tutorial set එකේ. එතකොට එතනදී අපි කතා කරපු function කීපයක් තමයි අද මේ නැවත මතක් කිරීමක් කරන්න හදන්නේ. මොකද මම ඊළඟට කරන්න යන advanced වැඩවලට මේ functions ටිකේ දැනුම ඔයාට අවශ්‍ය වෙනවා. ඉතින් ඇත්තට මට මෙතනදී කියන්න තිබුණා link එක දාලා තියෙනවා. මේ link එකට අදාළ වීඩියෝ එක ඔයා open කරලා බලලා මේ පාඩම් ටික ඔයා මතක් කරගන්න කියලා කියන්න තිබ්බා. නමුත් ඒක මම කියන එක සුදුසු නැහැ ඇත්තටම. ඒක ටිකක් ගැටලු සහිත තත්ත්වයක් වෙන්න පුළුවන් ඔයාට. ඉතින් ඒ නිසා මම හිතුවා මේක පොඩි වෙලාවක් ගියත් කමක් නැහැ. මේ functions ටික නැවත මම මතක් කරලා දෙන එක හොඳයි කියලා. right. text function කියලා පාඩමක් මම කරලා තියෙනවා functions කියන පාඩමේ මගේ basic Excel episode එකේදී. එතකොට මෙන්න මේ text function ටික මම නැවත වතාවක් පොඩ්ඩක් මතක් කරන්න හදන්නේ. එතකොට මේකෙන් අපි තව වැඩ කොටසක් කරන්න ඉදිරි වීඩියෝ වලදී අපි ලෑස්ති වෙනවා. ඉතින් ඒකට ඔයාලට මේ මූලික දැනුම අවශ්‍ය වෙනවා. මම ඒ නිසා මේ text function කියන කොටසදී අපි කතා කරපු functions ටිකම නැවත පොඩ්ඩක් මතක් කරන්නයි හදන්නේ. text functions කියන්නේ මොනවද? text එකක් කියලා කියන්නේ අකුරු පේලියක්. Excel වලින් ගණනය කිරීම වලට යොදා නොගන්න ඕනම තොරතුරක් අපි හඳුන්වනවා text එකක් කියලා. එතකොට මේ ටෙක්ස්ට් එකක් ආධාරයෙන් අපිට කරන්න පුළුවන්කම තියෙන සියලුම කටයුතු වලට අපිට හඳුන්වලා තියෙන functions අපි කතා කරනවා text function කියන කොටස යටතේ. මෙතන text function වලින් කීපයක් තමයි අපි කතා කරන්නේ. මම මෙන්න මේ ලියලා තියෙන්නේ ඒ කතා කරන්න බලාපොරොත්තු වෙන function ටික. len කියන එක, left, right, mid සහ search කියන function එක. මෙන්න මේ function ටිකෙන් මොනවද වෙන්නේ කියලා අපි බලමු. ඊට පස්සේ මම මේකට අදාළවම තව වීඩියෝ එකක් මම අරන් එනවා ඊළඟ වීඩියෝ එකේදී. right. මම මෙන්න මෙතන ඔයාලට පේනවා IT+ YouTube channel කියලා පුංචි ටෙක්ස්ට් එකක් මම ටයිප් කරලා තියෙනවා. බලමු අපි පළවෙනිටම len කියන ෆන්ක්ෂන් එකෙන් මොකද්ද කරන්නේ, කොහොමද ඒක පාවිච්චි කරන්නේ කියලා. සමාන ලකුණෙන් තමයි ඕනම ෆන්ක්ෂන් එකක් ආරම්භ වෙන්නේ කියලා ඔයා දන්නවා. මම දැන් මේ විදිහට len කියන එක ටයිප් කරනවා. දැන් මෙතනදී අපිට පේනවා LE කියන අකුරු දෙක ගහනකොට මෙතන LE කියන අකුරු දෙකෙන් පටන් ගන්න ෆන්ක්ෂන් දෙකක් අපිට එයා සජෙස්ට් කරලා තියෙනවා. මට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ len කියන ෆන්ක්ෂන් එක. එතකොට මේක ඩබල් ක්ලික් කරපුවාම අපිට ෆන්ක්ෂන් එක ලැබෙනවා. right. ඊළඟට මෙන්න මෙතන ටෙක්ස්ට් කියලා තියෙනවා. එතන අපි දෙන්න ඕනේ ටෙක්ස්ට් එකක් දෙන්න ඕනේ. මොකක්ද ටෙක්ස්ට් එක? අපි හිතමු මෙන්න මේ ටෙක්ස්ට් එක තියෙන තැන මම දැන් ක්ලික් කරනවා. ඇත්තටම මේ len කියන ෆන්ක්ෂන් එකෙන් කරන්නේ යම්කිසි තැනක තියෙන ටෙක්ස්ට් එකක තියෙන අකුරු ගණන් කරගන්න එක. දැන් මේකේ තියෙන අකුරු ටික ඔයා හිමීට ගණන් කරොත් ඔයාට පේනවා මේකේ අකුරු 20යි තියෙන්නේ කියලා පේනවා. හරි, හොඳට ඔයා ගණන් කරලා බලන්න මේකේ තියෙන්නේ අකුරු 20යි. නමුත් මම මේ ටෙක්ස්ට් එක ක්ලික් කරලා B1 කියලා එතකොට වැටෙනවා. ඔයාලට පේනවා වරහන් ඇතුලේ මම එන්ටර් කරොත් අපිට එන්නේ 23 කියන උත්තරේ. කොහොමද එහෙම වුනේ? මෙතන 23 ආවේ මෙන්න මේ හිස්තැනුත් එක්ක. ඔයාලට පේනවා මෙතන IT කියන තැන හිස්තැනක් තියෙනවා, ප්ලස් කියන තැන හිස්තැනක් තියෙනවා, channel කියන වචනයට කලින් හිස්තැනක් තියෙනවා. හිස්තැන් තුනත් එක්ක ඔක්කොම මේ ටෙක්ස්ට් එක තුල තියෙන අකුරු ගාන 23යි. ඒක තමයි මේ ලැබිලා තියෙන්නේ. එහෙනම් len කියන ෆන්ක්ෂන් එකෙන් ඔයාලට ලැබෙන්නේ වරහන් ඇස්සේ දෙන ඕනෑම ටෙක්ස්ට් එකක තියෙන අක්ෂර ගාන, අකුරු, ඉලක්කම්, සංකේත හිස්තැන් උනත් එයා ගණන් කරලා මේ ඔක්කොමත් එක්ක තියෙන මුළු ඩිජිට්ස් ගාන අපිට ගණන් කරගන්න පුළුවන්. ඒක තමයි len කියන ෆන්ක්ෂන් එකෙන් කරන්නේ. right. මේක අපි Excel basic tutorial එකේදී කතා කරා. නමුත් මම මෙතනදී මේ නැවත මතක් කිරීමක් කරන්නේ. ඊළඟට බලමු left කියන ෆන්ක්ෂන් එක. left කියන වචනේම ඔයා දන්නවා. වම් පැත්ත කියන අදහස තමයි left කියලා කියන්නේ. එතකොට මේ left කියන ෆන්ක්ෂන් එකෙන් කරන්නේ යම්කිසි ටෙක්ස්ට් එකක වම් පැත්තෙන් අපිට අවශ්‍ය අකුරු ගාණක් වෙන් කරගන්න එක. අපි හිතුවා දැන් මට අවශ්‍යයි මෙන්න මේ IT+ කියන වචන දෙක වෙන් කරගන්න. කොහොමද අපි ඒක කරන්නේ? සමාන ලකුණ දීලා ඊළඟට මම මෙන්න මේ ටෙක්ස්ට් එක තියෙන තැන ක්ලික් කරනවා. හරි, හැබැයි ඊට කලින් අපි left කියන ෆන්ක්ෂන් එක ටයිප් කරන්න ඕනේ. හරි. මම left කියන ෆන්ක්ෂන් එක ටයිප් කරනකොට මෙන්න ඇවිල්ලා තියෙනවා left කියන ෆන්ක්ෂන් එක. මේක මම ඩබල් ක්ලික් කරා. අන්න දැන් තමයි අපිට මොකද්ද ටෙක්ස්ට් එක කියලා ක්ලික් කරලා පෙන්නන්න ඕනේ. එතකොට මේකේ පැරාමීටර්ස් දෙකක් තියෙනවා. ටෙක්ස්ට් එක කියන්නේ අපේ ටෙක්ස්ට් එක තියෙන තැන, number of characters කියලා කියන්නේ වෙන් කරන්න අවශ්‍ය අකුරු ගාන. මම එතකොට මෙතන මේ YouTube channel කියලා මම ගහලා තියෙන තැන ක්ලික් කරපුවාම B1 කියලා සෙල් එකේ නම ලියවෙනවා.
කමාව දීලා වෙන් කරන්න අවශ්‍ය අකුරු ගාන. එතකොට දැන් මට අවශ්‍යයි මෙන්න මේ IT+ කියන වචන දෙක වෙන් කරගන්න. එතකොට මෙතන IT කියලා අකුරු දෙකයි මැද හිස්තැනක් අපිට ඕනේ. එතකොට 3යි ඊට පස්සේ 4 5 6 7. එතකොට මම මෙතන කියනවා 7 කියලා. දැන් මේකෙන් අදහස් කරන්නේ B1 වල තියෙන තොරතුරේ වම් පැත්තෙන් අකුරු 7ක් වෙන් කරන්න කියන එක තමයි මේකෙන් කියන්නේ. අපි බලමු enter කීයක ප්‍රෙස් කළා මොකද වෙන්නේ කියලා. හරිනේ වැඩේ. IT+ කියලා අපිට වෙන් වෙලා තියෙන වචන දෙක. එතකොට ඔතනදී අපි බැරි වෙලා හරි අපි දුන්නොත් මෙහෙම මම මෙතන F2 කීයක ප්‍රෙස් කරලා මේක පොඩ්ඩක් වෙනස් කරලා පෙන්නන්නම් ඔයාට. මට මෙතන 7 වෙනකොට මම 9 කියලා දෙනවා. දැන් ඔයාට පේනවා අකුරු 9ක් වෙලා වෙන් වෙලා තියෙනවා. ඒ කියන්නේ IT+ කියන එකයි හිස්තැනයි y අකුරයි ඔක්කොම කොටස් 9ක් යා වෙන් කරලා තියෙනවා. right. එතකොට මේ විදිහට ඔයාට වෙන් කරන්න අවශ්‍ය අකුරු ගාන කියන්න පුළුවන්. ඒ කියන ගාන යා වෙන් කරලා දෙනවා අපේ ප්‍රධාන ටෙක්ස්ට් එකෙන්. මම control Z දීලා මේක අන්ඩු කරගන්නම්. ඊට පස්සේ right. left එක ඔයාට තේරුණා නම් right එක මං හිතන්නේ තේරුම් ගන්න අමාරු වෙන්නේ නැහැ. දකුණු පැත්තෙන් ඔයාට අවශ්‍ය අකුරු ගානක් වෙන් කරගන්න පුළුවන්. අපි හිතමු මට මෙන්න මේ channel කියන වචනේ වෙන් කරගන්න අවශ්‍යයි. එහෙනම් මම අර විදිහට මම සමාන ලකුණ දීලා right කියන වචනේ type කරනවා. දැන් මේ විදිහට RI ගහපු ගමන් අපිට right කියලා function එක යදෙනවා. මම මේක double click කරනවා මට ඒක ලේසි නිසා. ඊට පස්සේ ඒකෙත් අර විදිහටම parameters දෙකයි. මොකක්ද text එක කීයක්ද වෙන් කරන්න ඕනේ. වෙනසක් තියෙන්නේ left කියන එකෙන් වමින් වෙන් කරා right කියන එකෙන් දකුණින් වෙන් වෙනවා. මම එතකොට මෙතනත් මම මේ text එක තියෙන තැනම click කරනවා. ඊට පස්සේ කමාව දීලා මම කියනවා මට 7ක් වෙන් කරන්න කියලා කියනවා. ඒ කියන්නේ B1 වල තියෙන්නේ මෙන්න මේ තොරතුර දකුණු පැත්තෙන් කොටස් 7ක් මට වෙන් කරන්න කියලා තියෙන්නේ. මම මේක දිලා එන්ටර් කරොත් ඔයාලට පේනවා channel කියන වචනේ වෙන් වෙනවා. ඒ කියන්නේ channel කියන වචනේ තමයි දකුණු පැත්තේ තියෙන අකුරු 7 විදියට සැලකෙන්නේ. right. එහෙමනම් left සහ right කියන දෙක බොහොම සරලයි. mid කියන function එකෙන් කරන්නේ යම් text එකක මැදින් අවශ්‍ය තැනක කොටසක් වෙන් කරගන්න එක. මේකෙදි පොඩි වෙනසක් වෙනවා. අපි බලමු මොකක්ද වෙනස කියලා. සමාන ලකුණ දීලා mid කියන function එක අපි type කරලා බලමු. මෙන්න උඩම තියෙනවා mid, min a වගේ function ගොඩක් තියෙනවා. අපි mid එක තමයි දැන් කතා කරන්නේ. මේකේ තියෙනවා ඔයාලට පේනවා parameters තුනක් තියෙනවා. ඒ කියන්නේ start text එක තියෙනවා, start එක තියෙනවා, number of characters. text එක කියලා කියන්නේ අපේ ප්‍රධාන දත්තේ තියෙන තැන. මෙන්න මෙතන. මම කියනවා මට මෙන්න මේ YouTube කියන වචන වෙන් කරගන්න ඕනි කියලා අපි හිතමුකෝ නිකන්. වචන තියෙන්නේ මැද. ඔයාලට පේනවා මැද මේ පැත්තේ වචන දෙකක් තියෙනවා. මෙතන තමයි වචනයක් තියෙනවා. මැදින් තමයි අපිට වෙන් කර යුතු වචනේ තියෙන්නේ. එතකොට මේ mid කියන එකේ දෙන්න ඕනේ පළවෙනියටම මොන ටෙක්ස්ට් එකේද මම මෙතන ක්ලික් කරනවා. ඊට පස්සේ කමාව දීලා මම කියනවා 9 වෙනි අකුරේ ඉඳලා තමයි මට වෙන් කරන්න ඕනේ. දැන් ඔයා බලන්නකෝ මේකේ 9 වෙනි තියෙන්නේ මොකද්ද? IT කියන එකට අකුරු 2යි හිස්තැනත් එක්ක ගණන් කරනවා 3යි 4 5 6 7 8 9 9 වෙනි තියෙන්නේ y අකුර. එතනින්ද අකුරු කීයක්ද කියන ඊළඟට කියන්නේ. එතකොට මේ mid එක පාවිච්චි කරද්දී හොඳට මතක තියාගන්න parameters තුනක් ඇතුළේ දෙන්න තියෙනවා. මොන ටෙක්ස්ට් එකේද කීවෙනි අකුරෙන් පටන්ගෙන කීයක් අකුරු වෙන් කරන්න අවශ්‍යද? ඔන්න ඔය ටික දෙන්න ඕනේ. දැන් එතකොට මම කියලා තියෙන parameters දෙකයි. B1 වල තියෙන තොරතුරේ 9 වෙනි අකුරේ ඉඳලා වෙන් කරන්න. ඊට පස්සේ අපි කියන්න ඕනේ කීයක්ද වෙන් කරන්න ඕනේ? අකුරු 7ක්. right. දීලා enter කරපුවාම අන්න දැක්කද YouTube කියන වචනේ ලස්සන්ට ආවා. හරි නේද? අපි මේක පොඩ්ඩක් වෙනස් කරලා බලමු. මම මෙතන F2 කීයක ප්‍රෙස් කළා මෙතන පොඩි වෙනසක් වාඩ කරලා පෙන්නන්නම්. මෙතන මම කියනවා 10 වෙනි අකුරේ ඉඳලා මට අවශ්‍යයි අකුරු 4ක් වෙන් කරගන්න. අපි බලමු මොනවද යා වෙන් කරන්න කියලා. දැක්කද? 10 වෙනියට තියෙන්නේ O අකුර, ඒකත් එක්ක අකුරු 4ක් යා වෙන් කරලා තියෙනවා. හරිනේ. කියපු විදිහට යා වෙන් කරා. right. එතකොට mid එකේ කොටස් 3ක් දෙන්න ඕනේ කියන එක හොඳින් මතක තියාගන්න. එතකොට එච්චර ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. search කියන function එක. මේකත් අපිට ගොඩක්ම වැදගත් වෙනවා ඉදි පාඩම් කරගෙන යනකොට. search කියලා කියන්නේ සොයනවා නැත්නම් බලනවා, සොයා බලනවා කියන එක. එතකොට මෙන්න මේ සර්ච් කරනවා කියන එකේදී කරන්නේ අපේ ටෙක්ස්ට් එකක මොකක් හරි අපි දෙන දෙයක් කොයි කී වෙනියටද තියෙන්නේ කියලා හොයාගන්න එක. ඒ කියන්නේ මම කියන්නම් උදාහරණයක් විදිහට මට මෙන්න මේ ටෙක්ස්ට් එකේ y අකුර තියෙන්නේ කී වෙනියටද කියලා මට හොයාගන්න ඕනේ. කොහොමද මේක අපි කරන්නේ? right. සමාන ලකුණ දීලා මේකට මම දෙනවා search කියන function එක. මම SCA කියලා දීපුවා search කියලා දීලා තියෙනවා. ඒකේ තියෙනවා පළවෙනියට තියෙනවා find text. මේ find text කියන එකෙන් කියන්නේ අපිට හොයන්න අවශ්‍ය වෙන්නේ මොකක්ද? මොන අකුර තියෙන තැනද හොයන්න ඕනේ? මොකක්ද හොයන්න අවශ්‍ය අකුර හෝ අවශ්‍ය දේ මොකක්ද හොයන්න? ඒක දෙන්න ඕනේ ඉන්නටත් කමාස්සේ මම y අකුර දෙනවා ඉන්නටත් කමාස්සේ. මේකෙන් අදහස් කරන්නේ y අකුර තියෙන තැන තමයි මට හොයාගන්න ඕනේ කියන එක. හැබැයි දැන් මෙතන ඔයාලට පේනවා YouTube කියන එකේ y අකුර capital වලින් තියෙන්නේ. හැබැයි මෙතන මම දුන්නේ simple වලින්. ඒක කිසි ගැටලුවක් නැහැ. ඒ කියන්නේ simple වලින් දුන්නත් capital වලින් දුන්නත් එයා හොයනවා.
ඊට පස්සේ මම දෙනවා කමා එක දීලා මොන ටෙක්ස්ට් එකෙන්ද මේක හොයන්න ඕනේ. y අකුර හොයන්න ඕනේ. මෙන්න මෙතන තියෙන ටෙක්ස්ට් එක. මේක තමයි අපේ මුළු ටෙක්ස්ට් එක. මේ ටෙක්ස්ට් එක ඇතුලේ තියෙන තොරතුරු අතරින් තමයි y අකුර තියෙන්නේ කී විදිහටද කියලා හොයන්න ඕනේ. right. ඊට පස්සේ ඊළඟට තව එක පැරාමීටර් එකක් දෙන්න තියෙන එක ඔප්ෂනල් එක අත්‍යවශ්‍ය නැහැ. start number කියලා තියෙන්නේ. ඒකෙන් කියන්නේ මෙහෙමයි. start number කියන එකෙන් කරන්නේ අපි දැන් මේ y අකුර හොයන්න කියලා කිව්වේ B1 වල මුළු ටෙක්ස්ට් එකෙන්මනේ. නමුත් අපි මෙතන කමාව දීලා මං කිව්වොත් එimhe 6 කියලා නිකන් උදාහරණයක් විදිහට කිව්වොත් එයා හොයන්න පටන් ගන්නේ 6 වෙනි අකුර ඉඳලා. අන්න ඒ වගේ අවශ්‍ය නම් යම්කිසි තැනක ඉඳලා විතරක් හොයාගෙන යන්න කියලා එයාට කියන්න පුළුවන්. ඒක තමයි මෙතන කියන්නේ. ඉතින් මේක මම දෙන්නේ නැහැ. මෙතන මම මුළු ටෙක්ස්ට් එකෙම මට y අකුර තියෙන තැන හොයන්න අවශ්‍යයි. right. වරහන වහලා එන්ටර් කරත් හරි. එම නැතු එන්ටර් කරත් හරි. අපි බලමු නිකන් එන්ටර් කරලා මොකද්ද මේ දෙන්නේ යා කියලා. 9 කියලා තියෙනවා. ඒ කියන්නේ y අකුර තියෙන්නේ 9ට කියලා කියන්නේ. 9 වෙනියට 1 2 මැද හිස්තනයි 3යි 4 5 6 7 8 9. හරිනේ වැඩි. right. අපි දීලා බලමු ඊළඟට u අකුර කොහෙද තියෙන්නේ කියලා අපි නිකන් හොයලා බලමු. දැන් මේකේ u අකුරු දෙකක් තියෙනවා. එයා පෙන්නන්නේ පළවෙනියට u අකුර තියෙන ස්ථානය. අපි බලමු මෙතන y වෙනුවට මම දෙනවා මොකද්ද? u අකුර. හරි. 6 වෙනියට තියෙනවා කියලායි කියන්නේ. හරිනේ. එතකොට මේ IT කියන අකුරු 2යි 3යි 4යි 5යි 6 වෙනිත් තමයි u අකුර තියෙන්නේ. හරි. එතකොට මම නිකන් දෙන්නම් මෙතන මට හොයන්න අවශ්‍යයි ප්ලස් කියන වචනේම තියෙන තැන. අන්න එතන පොඩ්ඩක් අපි බලමු මොකද වෙන්නේ කියලා. හරි. මම දෙන්නම් මෙතන ප්ලස් කියන වචනේම මම දීලා එන්ටර් කරන්නම් බලන්න. අන්න එතකොට යා කියනවා 4 කියලා. එතනදී ඇත්තටම යා ගණන් කරන්නේ අපි දුන්න වචනේ පළවෙනි අකුර තියෙන ස්ථානේ. මෙතන අපිට p අකුර පළවෙනියට තමයි තියෙන්නේ. එතකොට 4 වෙනියට තමයි අපි මේ දුන්න වචනේ ආරම්භ වෙන්නේ කියන එක යා අපිට කියනවා. පැහැදිලි නේද? right. එතකොට search කියන ෆන්ක්ෂන් එකෙන් කරන්නේ යම් ටෙක්ස්ට් එකක අපිට අවශ්‍ය දෙයක් තියෙන ස්ථානය කී වෙනියටද කියලා හොයාගන්න එක. මම නිකන් දෙන්නම් මෙතන මට හිස්තනක් තියෙන තැන හොයාගන්න ඕනේ. එහෙනම් මෙතන අපි කරන්නේ මේ inverted commas-ඒ හිස්තනක් ලබා දෙනවා. එච්චරයි. මේක දීලා එන්ටර් කරනවා. හිස්තන තියෙන්නේ 3 වෙනියට කියලා අපිට කියනවා. හරිනේ වැඩි. IT කියන අකුරු දෙක මුලින් තියෙනවා 3 වෙනියට හිස්තනක් තියෙනවා. right. මෙන්න මේ ෆන්ක්ෂන් ටිකක් අපිට වැදගත් වෙනවා ඉස්සරහට කරගෙන යන පාඩම් වලදී. එතකොට මෙන්න මේ ෆන්ක්ෂන් ටික පොඩ්ඩක් ඔයා හොඳට කරලා බලන්න. මම මේ කරා වගේ පොඩි ටෙක්ස්ට් එකක් ඔයා ටයිප් කරලා ඒ ටෙක්ස්ට් එක ආධාර කරගෙන කරලා බලන්න මේ ෆන්ක්ෂන්ස් පහ. එතකොට ඊළඟට මම ගේන වීඩියෝ එකේදී කතා කරනවා බොහොම ලස්සන වැඩ ටිකක් කොහොමද කරන්නේ. බොහොම වැදගත් වැඩ ටිකක් කෙටියෙන් සරලව බොහොම ඉක්මනින් කාර්යක්ෂමව කරගන්නේ කොහොමද කියලා කතා කරනවා. එතනදී මෙන්න මේ ෆන්ක්ෂන් ටික අවශ්‍ය වෙනවා. මේ කතා කරපු ෆන්ක්ෂන් වලින් සමහර ඒවා නම් අවශ්‍ය නැති වෙන්න පුළුවන්. නමුත් මේ ෆන්ක්ෂන් ටික ඔක්කොම මම කියලා දුන්නා. මෙන්න මේ සමහර ෆන්ක්ෂන් len එක, left එක, right එක සහ search එක. මෙන්න මේ ෆන්ක්ෂන්ස් ටික අවශ්‍ය වෙනවා අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරන එපිසෝඩ් එකේ වැඩ කරනකොට. එතකොට මේකේ මේ දැනුම ඔයා ලබාගෙන ඉන්න එක අපිට එතකොට ලේසි වෙනවා. හොඳයි. එහෙමනම් මේ වීඩියෝ එක මම මෙතනින් නතර කරනවා. අනිත් වීඩියෝ එක අරගෙන තමයි මම එතකොට ඊළඟට එනවා. තව වැඩි කාලයක් යන්න කලින් වැඩි කල් ගන්න ඉක්මනින්ම මම මේ වීඩියෝ එකත් අරගෙන එනවා. ඒ වීඩියෝ එකෙන් අපි මේකට සම්බන්ධ අනෙක් ලෙසන් එක කතා කරමු. එහෙමනම් බොහොම ස්තුතියි. මම චමින්ද තුෂාර.